Hi guys. අද අරගෙන ආවේ කොහොමද අපි layout use කරන්නේ කියලා blade එක. Audio Jungle. කලින් කරගෙන profile එක දාගමු. හරි. දැන් මේකේ මුකුත් නැහැ මේ මුකුත් නැහැ. මොකද මේක මුකුත් අර starter kit එක මුකුත් දාලා නැහැ. එතකොට මේක ඇවිල්ලා front end framework එකක් නැති. එතකොට Laravel එක කියන්නේ blade කියන framework එකක්. එතකොට blade එකෙත් එක්ක තමයි දැන් ඔය layout එකක් දාලා අපි හදන්න පටන් ගන්න. එතකොට අපි ඉස්සරවම කරන්නේ අපි ඉස්සරවම folder එකක් හදා ගන්නවා layout කියලා. හරිද? ඊට පස්සේ ඒක view එකේ තව එකක් හදා ගන්නවා pages කියලා. හරි. ඊට පස්සේ layout එක අපි එකක් හදා ගන්නවා අපි කියමු public එක කියලා. the public layout .blade.php. එතකොට page එකත් හදා ගන්නවා home.blade.php. එහෙම නැත්නම් welcome එක. welcome.php. හරි. එතකොට මේකේ තියෙන welcome එක මම අයින් කරනවා. හරි. දැන් ඕම් අපි layout file එකයි page එකේ file එකයි දෙක හදාගත්තා. හරිද? එතකොට අපි මුලින්ම කරන layout එකට ගියා. ඒකේ අපි HTML basic tag ටික දැම්මා. හරිද? දැන් අපි මේකෙදී දානවා නිකන් testing එකකට වගේ public layout. හරිද? public layout කියලා දානවා. page එකේ අපි දානවා හරි. ඉතින් මේ public layout එක run කරලා බලමු. හරිද? අපි web එකට යනවා. web එකේ දැන් මෙතන තියෙන්නේ layout එකේ welcome. sorry public layout යන්නේ. එතකොට මේක දානවා. දැන් බලන්න මේ page එක run වෙනවද කියලා. අපි බලමු run කරලා. server එක run කරනවා back end විතරයි මේක තියෙන්නේ. ඒක Laravel server එක විතරයිනේ. එතකොට server කියලා දාලා run කළා. හරි. ඔන්න public layout එක ආවා. දැන් මේ public layout එක දැන් අපි මෙහෙම කියන්නේ. දැන් මෙතෙන්ට අපි අපේ තියෙන CSS ටික දානවා. හරිද? ඊට පස්සේ මේකේ සාමාන්‍ය යටටම JavaScript ටික දානවා. හරිද? ඊට පස්සේ මැද තියෙන content එකනේ වෙනස් වෙන්න ඕනේ. දැන් අපිට මේ layout එක සැරින් සැරේට වෙනස් වෙන්නේ නැහැ. layout එක කියන්නේ අපි එකක් හදා ගන්නවා. ඒක ඒ කියන්නේ අපි කියමු header එක දැම්මා, footer එක දැම්මා. ඊට පස්සේ ඒකනේ හැම එකටම යන්නේ. හරිද? එතකොට අර මේ අපිට මේ අර මොකක් හරි change එකක් තිබ්බාම layout එක වෙනස් කරනවා. සියල්ල වෙනස් වෙන නිසා තමයි අපි මේ layout පාවිච්චි කරන්නේ. හරිද? එතකොට මේකෙදී වෙනස් වෙන content එක දානකොට අපි yeit කියලා මේකේ තියෙනවා Laravel වගේ keyword එකක්. ඒකේ දානවා content කියලා. හරිද? ඊට පස්සේ දැන් අපි මෙතන දාන මේ මැදට දාන්න පුළුවන් ඔයාට ඕන එකක් ඈ. ඔයාට කැමති එකක් දාගන්න පුළුවන් මැදට content කියන එක වෙනුවට අපි දැන් content එකනේ වෙනස් කරන්න යන්නේ. එතකොට content එක ගන්නවා copy එකක් දාගත්තා. ඊට පස්සේ දැන් යන්න ඕන අර page එකට. හරිද? මේ page එකේ අපි මේක මේ layout එක පාවිච්චි කරනවා කියලා කියන්න ඕනේ. ඒකට තියෙන keyword එක තමයි extend. S එකක් එනවාද? මට මතක නැත. ඔය S එකක් එනවා. හරිද? ඊට පස්සේ දැන් මේ layout එක කොහෙද තියෙන්නේ කියලා දාන්න ඕනේ. කොහෙද තියෙන්නේ layout.public layout. දැන් බලන්න ඕනේ දැන් මොකුත් දාලා නැහනේ. දැන් මේකේ දාලා බලන්න ඕනේ ඇත්තටම මේක open වෙනවද කියලා. layout එක විතරක් open වෙනවද කියලා බලන්න ඕනේ. ඒකේ තව public layout එක. ඒ කියන්නේ මේකේ apply වෙලා තියෙනවා මේ layout එක. දැන් එතකොට මම ඉස්සෙල්ලා මෙතනින් කිව්වා yeit එකක් දාලා ඒකේ කිව්වා copy එකක් ගන්න කියලා. මේ content කියලා. දැන් ඔය
අරගත්ත කොපිය මෙන්න මෙහෙම දානවා section කියලා දානවා sorry selected කියලා දානවා selected නේ section කියලා දානවා මොකද section ඔව් හරි section කියලා දානවා මැදට දාන්නේ අර අපි copy කරගත්ත එක හරිද දැන් අපි මෙතන දානවා h2 tag එකකින් දානවා dynamic content හරිද මම දාලා දැන් මේක බලනවා ඒක එනවද කියලා refresh කරා එන්නේ නැහැ ඇයි ඒකට හේතුව අරක save කරලා මේක save කරලා තිබ්බේ නැහැ ඊට පස්සේ ආවා හරි ඕන් දැන් ආවා දැන් අපි තව page එකක් හදනවා welcome page එක හරි දැන් අපි මේකේ dynamic content කියලා තියෙන්නේ අපි මේකට දානවා welcome page එක හරි තව page එකක් හදනවා අපි කියමුකෝ about.blade.php මේක about එක හරි auto save කියන එක දුන්නා save all කියන එක අරගත්තා හරි ඊට පස්සේ මේකේ web එක හදන්න යන්න ඕනේ හරි මේක about කියලා දැම්මා ඊට පස්සේ page එකේ තියෙන about එක ඒක open කරන්න කියලා දුන්නා හරි ඕන් දැන් පළවෙනි URL එකේ welcome page එක ආවා ඊට පස්සේ අපි about එකට ගියාම about page එක ආවා මේ උඩ තියෙන public layout එක වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ layout එක හැම එකටම apply වෙනවා. හරිද? දැන් ඔයාට ඕනි කියමුකෝ අපි CSS දැන් මොකක් හරි අවස්ථාවක CSS dynamic කියන්නේ සමහර page වල තියෙන CSS සමහර ඒවා නැහැ. එතකොට ඒකට දාන්න E8 කියලා දැම්මා. එහෙම දැම්මා. ඒක JavaScript වල මෙහෙම JavaScript කියලා දැම්මා. ඊට පස්සේ අපි කියමු welcome එකේ මේ වගේම තමයි අපි මේ HTML tag එක use කරා වගේම තමයි මේක ඇතුළට ඔයාලට දාන්න පුළුවන් මෙහෙම script නැත්තම් ඔයාලට කෙලින්ම දැන් CSS නේ එතකොට වා වෙන ෆයිල් එකක් import කරනවා නම් link CSS කියලා දාලා මෙන්න මෙතන path එක දාන්න හරිද එතකොට ඔයාලට JavaScript තියෙනවා නම් මෙතනින් දැම්ම JavaScript කියලා මෙන්න මෙහෙම දැම්ම JavaScript එක තේරුණා ඒ විදියට ඔයාට මේ සම්පූර්ණම එක වෙනස් කර යන්න පුළුවන්. ඕක තමයි බ්ලේඩ් එකේ කොහොමද මේ ලේඅවුට් එකක් යූස් කරන්න කියන එක. හරි. ඔච්චරයි සරලයි සිද්ධිය. ජය වේවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ජය වේවා. Audio Jungle.